පන්සලයි වැවයි ගොවිතැනයි ගමයි හරියට එකතු වෙච්ච අපේ ගම හරි අපූර්ව පෑහීමක් තිබෙන ගම්මානයක්. අපේ ගමේ නම මීමල්ලව. ඓතිහාසික මිහින්තලා පුදබිමට ආසන්නව පිහිටි ගම්මානයක්. අපේ ගමේ කුඹුරු වපුරගත්තේ මෙන්න මේ වැවේ වතුර ටිකෙන්. හැමෝම නෑවේ රෙදි ටික හොදගත්තේ මේ වතුර ටිකෙන්. මේ ඉඩෝර කාලෙත් අන්තිම වතුර ටික හිර කරගෙන ගම්මු වෙනුවෙන් වැව ලොකු කැපකිරීමක් කරනවා කියලායි මට හිතෙන්නේ. මේ අගෝස්තු මාසේ සිඳී ගිය වැවට දියවර දෙන්න බැරි නිසා නිල්ල වෙනුවට ඉතිරි වෙලා තියෙන්නේ යන්තම් හරකෙකුට උලා කන්නට තරම්වත් නැති වේලිච්ච තනකොළ. තව මාස කිහිපයකින් එන වැස්ස තමයි එකම බලාපොරොත්තුව. වැව මිනිසුන්ව ජීවත් කරද්දී ඒ ජීවිතවල අධ්‍යාත්මික පරිසරයේ ගොඩනැගුවේ ගමේ පන්සලෙන්. මේ පන්සල ඓතිහාසික සාධක අනුව නම් මිහිඳු මහරහතන් වහන්සේගේ කාලයේ තෙක් දිව යන පුරාණ මහ විහාරයක්. අවුරුදු 2300කට එහාම තීරයක තමයි මේ ස්ථානයේ पेटला सामान्य काल सीमा इतकोट अवरुदास्तुंसी हटाटाई मेहदु महाराहतन से लाख दिवट बेड़ला इतकोट अपट हितंड बुलुहंकुमती मेहदु महाराहतन से काले युगे मे विहारस्थान पेवतुनाई के ये वगमतम गाल्यंग अटक पितरती राहतन से ला हिटपु लकुनु अर मेद गले तीयनवा වැඩි ගල කියලා කියන්නේ අපි ඒකට දැන් මම දැන් විවාහරය වෙන එකක් වෙන්නේ නැති. ඒ ගලෙත් තියෙනවා කොටපු මේ යහම් මට්ටක තියෙනවා හතරක් තියෙනවා. මුලින්ම කිව්වා වගේ වැවයි දාගෙබයි ගමයි පන්සලයි කියන සොඳුරු සංකල්පය තුළ මනාව ගොඩනැගුණු මේ මීමල් වැව ගම්මානය ඒත් ඒ හැම දෙයක්ම යට කරගනිමින් මතුවෙච්ච ව්‍යසනයක් තියෙනවා. ඒ තමයි නිදන්ගත වකුගඩු රෝගය. අපේ නොදැනුවත්කමින් අපිම මහ පොළොවට මිශ්‍ර කරලා ස්වභාව ධර්මයේ රිද්මයට ජීවත් වුණු අපි ස්වභාව ධර්මයේ අභිබවා ජීවත් වෙන්න උත්සාහ කළා. ඒ නිසාම පොළොවට එක්වෙච්ච විෂ රසායන වතුරට එක් වෙලා ඒකේ අතුරු ඵල නිසා අපි හැමෝම විඳවනවා. මේ නිවසේ වකුගඩු රෝගයෙන් මියගොස් ඇත්තේ කැඩුම් බිඳුම් වෙද මහත්තේ. ගමට වෙදකම් කළ වෙද පරම්පරාවක් වකුගඩු රෝගය නිසා විනාශ වෙලා. මම කියන්නේ මට වතුර ගන්න ඇත්තටම හරි අපහසුතාවයක් වුණා. අයියා ඉන්න කාලේ ඔක්කොම කරේ. අයියා නැතුණා පස්සේ තින් මේ දේවල් කරන්න මම ටැංකියක් අරගෙන අර බෙට වතුර ගහගෙන තමයි දැන් ඔය උනාක් මට ගෙන්න ගන්න කෙනෙක් නැහැනේ. එතුණත් ඒ ගොඩක් කල් මේ අයියා ඔක්කොම ලේට් කළා. අවුරුදු 20කට වැඩි ලේට් කරා. 20ක් නේද වැඩි තමයි කෙනෙක් ගියේ.
අන්දස්සේට ගිහිල්ලා ආයෙත් පස්සේ දුර දුරයි කියලා මඩවත් කෙත් හදලා දුන්නා. පස්සේ පස්සේ ආ මේ කියන්නේ තනියෙන් තනියෙන් ගියා. තනියෙන් යන බැරියත්තර මාරි කන්න. ඩයරෙක්ට් වෙන ඇත්තම මුගඩ පස්සේ තමයි හොයාගන්නේ නේද වක් කරලා මම. يعني ඉතලා මේ හොයාගන්න උඩ කිව්වේ ඇකිලිට තියෙන්නේ කියලා. එහෙම කිව්වේ. ඒක ඒ බලද්දි ඊට පස්සේ තමයි දෙක අනෙක් එකටත් බලපාල දෙකම දිය වෙලා තියෙන්නේ කියලා. දැන් නැති වෙලා වුරුදු මේ කතාවක් විතරයි ගමේ තනින් තන මේ වගේ දුක්බර කතා මේ වන විටත් කිහිපයක්ම තියෙනවා තව මේ අපේ ළමේ අයවක් කරලා ප්‍රයෝජන වෙන විදිහට කටින් නැහැ සෝම අහස්සු අද පොඩි අක්ක පොඩි අක්කලා තියෙනවා පොඩි අක්ක ඉන්නවා අය ලොක්කයි යාම අය තුරුත් තමයි සෝම ලොක්කා महापड़ රසායනික ද්‍රව්‍ය වැවුලට එහෙම නැත්තම් මේ ලිංග වලටත් ඒ කාන්දු වීම ඇති වෙනවා කියන දේ තමයි දැනට අපිට දැනගන්න තියෙන්නේ නැත්තම් ඒ කාලේ හැටියට වැවුලින් තමයි වතුර බීවේ ඔය අතරතුර ශ්‍රද්ධා මාධ්‍ය ජාලය පිරිසිදු පැන් බිඳක බලාපොරොත්තු නැවතත් ගමට ගෙන ආවා මේ ලෝකේ මනුස්ස ජීවිතයකට වටිනාකමක් නියම කරන්න බෑ මේ සියලු ලෝකේ තිබෙනා වූ නොයෙකුත් වස්තුන් අතර මනුස්ස ජීවිතය කියන්නේ ඉතාම දුර්ලභ වටිනා සම්පත්තියක් අවාසනාවකට මිල මුදල් වෙනුවෙන් රන් ආභරණ වෙනුවෙන් මැණික් දියමන්ති වෙනුවෙන් මේ වටිනා ජීවිත අහිමි කළත් අපි සෑම මතක තබා ගත යුතුයි මේ සියලු වස්තුන් පරදවලා මේ සෑම මනුෂ්‍ය ජීවිතයක්ම හරියට වටින බව. ඒ නිසා වටිනා මනුෂ්‍ය ජීවිතේ අහිමි කර ගැනීම මේ භයානක පියවරකට මිනිසයන් විදියට අපි බොහෝ රටවල පිරිසක් පියනගනව ක්‍රමක්‍රමී දැන් ඔබ සියලු දෙනා අත්විඳින දෙයක් අපිට පරිසරයෙන් අපේ ස්වභාව ධර්මයෙන් මේ පැන් පොදක් ලැබෙද්දී අපිට මේ පැන් පොද ලබා දෙන්නේ කිසියම් කොන්දේසි රහිතවයි නමුත් ස්වභාව ධර්මයෙන් නොමිලේ ලබා දෙන මේ පැන් ටිකට මේ ජලයට අද අපිට ෆිල්ටර් දාලා ඒ දේවල් ප්‍රේරණය කරලා පාවිච්චි කරන තත්ත්වයට පත් වෙලා. හැබැයි අපි හොඳට කල්පනාවෙන් සොයලා බැලුවොත් ඒකට හේතුව වෙලා තියෙන්නේ කවුද? මිනිස්සුමයි. ඒ නිසා අපි දන්නේ නැහැ සමහරලාට ඔබ පෞද්ගලිකව සම්බන්ධ නොවෙන්න පුළුවන්. නමුත් කෙසේ හෝ තැනක අපි හැමදිනාටම වැරදිලා. අපි විසින් අප මේ මහ පොළොවට
වසවිස භයානක වසවිස එකතු කරලා අදෙයින් දුක් විඳින්නෙත් අපිමයි. ඒ නිසා විශේෂයෙන් මේ කෘෂි රසායනික ද්‍රව්‍ය ඒ වගේම ප්‍රමෙතියෙන් තොර පොහොර ද්‍රව්‍ය භාවිතා කිරීම නිසා ආසනික් ඒ කැඩ්මික් ආදී බැරලූව අද වෙනකොට භූගත ජලයට පවා එකතු වෙලා අවසන්. භූගත ජලය විතරක් නෙමෙයි අද අපි ගත්තොත් අපේ තියෙන මේ වැව් පවා මහා විෂකින් පිරීලා තියෙන්නේ. අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්නත් ලොකු ස්වාමීන් වහන්සේගේ පුණ්‍ය සිතවිල්ලක් මත අනුශාසනා පරිදි තමයි මේ පිවිතුරු පැන් පූජා පුණ්‍ය ව්‍යාපෘති ආරම්භ කරන්නට යෙදුනේ. මේ පිවිතුරු පැන් පූජා පුණ්‍ය ව්‍යාපෘතියේ තේමාව වෙන්නේ මේ දන් දෙන්නේ ජීවිතයි කියලා. අපේ ගමේ ඉන්න නැන්දලා මාමලා ගොඩක් දුර යනවා වතුර ගේන්න. මේ ඔය මාමලා කරපු මේ ෆිල්ටරේ හදපු නිසා ගොඩක් පිං. මාමලා මේ ෆිල්ටරේ හැදුව නිසා අපේ ගමේ මාමලා නැන්දලා ගොඩක් දුර දැන් වතුර ගේන්න මහන්සි වෙන්න ඕනේ. දැන් ගමේ ඉන්න නැන්දලා මාමලාට ළඟම තියෙන ෆිල්ටරෙන් වතුර ගන්න පුළුවන්. ඔය මාමලාට ගොඩක් ස්තුතියි. අපි වතුර ජල බිඳක් ගන්න එක්කෝ කල්ලංචිය පාසලට යන්න ඕනේ. එහෙම නැත්නම් කපිරිගම් පන්සලට යන්න නැත්නම් රොටෝයෝ කියන ගම්මාන වලට ගිහින් තමයි වතුර ටිකක් ගෙනල්ලා බීවේ. අද අපි ප්‍රශ්නේ විසඳුවා. ඒ විසඳාපු තත්ත්වයේ උඩ ඒ ප්‍රශ්නේ විසඳාපු එකම ගැන ඔබ වහන්සේට මට ස්තුතියි කියලා මම කියන්නේ නැහැ. ඔබ වහන්සේලාට අනේක වාර ගානක් මේ ගම් දෙගම් වාසීන් වෙනුවෙන් මම පින් දෙමින් මගේ වචන ස්වල්පේ මම මේකින් අවසන් කරනවා. අපේ ගමටත් පිරිසිදු පැන් පොදක් කියන්නේ නැවත ජීවිතයක් දුන්නා වගේ දෙයක්. අලුත් පරම්පරාවවත් නිදන්ගත වකුගඩු රෝගයෙන් මිදෙන එක ලොකුම බලාපොරොත්තුවක්. මේ පිරිපහදුවෙන් පෙරෙන පැන් බිඳුවක් පාසා රැස් වෙන පින දායකත්වයේ දැක්වූ හැමෝටම එකසේ හිමි වෙත්වා. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට SEO YouTube channel subscribe කර සීනුව සලකුණ ඔබන්න.